Sri Lanka's most powerful news brand. Hi everyone. දෙස් විදෙස් උණුසුම් තොරතුරු රසක් අදත් අප සතුයි මේ ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛයා News First රාත්‍රී 7 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය. මම දනුෂ්ක සෙනවිරත්න. මම තිනුෂා බීසිංහ. ප්‍රථමයෙන් සිරස්තල. වරගහ කන්ද බහුකාර්ය සංවර්ධන ව්‍යාපෘතිය ජනතා අයිතියට මහවැලි සංවර්ධන ව්‍යාපෘතිය සම්පූර්ණයි. ආචාර්ය ANS කුලසිංහ මැතිතුමාගේ නමින් වරගහ කන්ද ජලාශය නම් කළ යුතුයි කියලා මම මේ අවස්ථාවේදී යෝජනා කරනවා. මාධ්‍යවේදී ලසන්ත වික්‍රමතුංග ඝාතනය කොට අදට වසර 9ක් අපරාධකරුවන් තවමත් නිදැල්ලේ. වැදුම්කර කොමිසන් වාර්තාව ගැන පාර්ලිමේන්තු විවාදය ලබන 10 වෙනිදා. අද ජනවාරි 8 බොහෝ දෙනා ජයග්‍රහණ සමරන දවසේ අපි එක් අඳුරු දිනයක් සිහිපත් කරනවා. ඒ අප සහෘද ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී ලසන්ත වික්‍රමතුංග මහතාගේ ඝාතනය. ඔහු අපට අහිමි කර අදට වසර 9ක්. ජනතාවගේ තොරතුරු දැනගැනීමේ අයිතිය සුරක්ෂිත කිරීම උදෙසා නොබියව සිය පෑන මෙහෙවූ ලසන්ත මරා දැමුවේ කවුද? 2009 ජනවාරි මාසයේ උදා වූයේ දෙපානම සිරස මැදිරි සංකීර්ණයට කඩා වැදුණු සන්නද්ධ මැර පිරිසක් නිරායුධ මාධ්‍යවේදීන් බියවද්දා එල්ල කළ ම්ලේච්ඡ ප්‍රහාරයකින්. ජනවාරි 6 වෙනිදා රාත්‍රියේ එල්ල වූ ප්‍රහාරයේ සැලවුවාම එහි පැමිණි කිහිප දෙනා අතර ලසන්ත වික්‍රමතුංග මහතා ද වුණා. එවක සන්ඩේ ලීඩර් කර්තෘ ලෙස කටයුතු කර වික්‍රමතුංග මහතා සිරස මාධ්‍ය ජාලය ඔස්සේ ප්‍රචලිත වූයේ නිවුස් ලයින් විශේෂාංගයේ. ෆස්ට් ක්‍රියාවලට මේ මැර ක්‍රියාවලට එරෙහිව නැගී සිටිය යුතුයි. මේ පළවෙනි වතාවත් මේ වගේ සිද්ධියක් වෙලා තියෙන මේ අවසන් වතාවත් වෙන්න අනිවාර්යයෙන්ම නොවෙන්න පුළුවන්. ඒ වුණත් අපි අවධානය මේ තත්ත්වයට මුහුණ දීමට සූදානම් මාධ්‍ය ආයතන සියලු දෙනා එක්තු වීමට මුහුණ දීමට සූදානම් විය යුතු බව පැහැදිලි කර දෙන්න. ලසන්ත ප්‍රකාශ කළ ආකාරයටම මාධ්‍ය නිදහසට එල්ල වූ අවසාන ප්‍රහාරය එය නොවන බව තහවුරු කරමින් සන්නද්ධ මැර පිරිසකගේ මීළඟ ඉලක්කය බවට ඔහු පත් වුණා. සිරස ප්‍රහාරයෙන් දින දෙකකට පසුව ජනවාරි 8 වෙනිදා උදෑසන අත්තිඩිය ආදර්ශ ප්‍රාථමික විද්‍යාලයේ අසලදී ලසන්ත වික්‍රමතුංග මහතා සාහසිකයින් පිරිසක් විසින් ඝාතනය කෙරුණා. ලසන්ත මරා දැමුවේ කවුද? කාගේ උවමනාවකටද? වික්‍රමතුංග මහතාගේ මරණයෙන් දින කිහිපයකට පසුව එවක ජාතික ආරක්ෂක ප්‍රකාශකවරයා වූ කෙහෙලිය නමුක්වැල් මහතා පැවසූ මෙම කරුණුවලින් පෙනී යන්නේ අභිරහස පිළිබඳව එවක පාලකයින් දැන සිටි බවද. 2009 ජනවාරි 28 ඩේලි මිරර් පුවත්පත උපුටා ගැනීම. ඊයේ පැවති මාධ්‍ය හමුවකදී අමාත්‍ය සහ ආරක්ෂක ප්‍රකාශක කෙහෙලිය නමුක්වැල්ල කියා සිටියේ රජයේ මේ ප්‍රහාර පිටිපස සිටින්නේ කවුරුන්දැයි හොඳින් දන්නා නමුත් විශේෂ පොලිස් කණ්ඩායමක් සිදු කරන පරීක්ෂණ අවසන් වන තෙක් ඒ පිළිබඳව අනාවරණය කළ නොහැකි බවයි. උපුටා ගැනීම අවසන්. ලසන්ත වික්‍රමතුංග මහතාගේ ඝාතනය ගැන එවක ජාත්‍යන්තර මාධ්‍ය ප්‍රශ්න කළ අවස්ථාවලදී මෙවැනි ප්‍රතිචාරද පළ වුණා. LTT killed so many people. Why are you not asking about them? Who is Lasanta? Tell me, what's important of him? සිද්ධිය සම්බන්ධයෙන් සැකපිට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කන්දේ ගෙදර පියවංශ නැමැති යුද හමුදා පුත්‍යංශ සමාජිකයෙකු අත්අඩංගුවට ගැනීමට සූදානම් වූයේ දුරකථන අංක 5ක් ඔස්සේ සිදු කළ පරීක්ෂණයකින් පසුවයි. නමුත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මේ සම්බන්ධයෙන් ක්‍රියා කිරීමට පෙර ත්‍රස්ත විමර්ශන කොට්ටාසයට පරීක්ෂණ පැවරූ අතර ඔවුන් පියවංශ නැමැත්තා සමග දුරකථන අංක ලබාගත් හැඳුනුම්පතේ හිමිකරුද අත්අඩංගුවට ගත්තා.
නමුත් දුරකථන අංක හිමිකරු පසුව මියගියේ වැලිකඩ බන්ධනාගාරයේදී. කන්දේ ගෙදර පියවංච නැමැත්තා පසුව මුදා හැරුණු අතර ඔහු අත්අඩංගුවට ගැනීමට එරෙහිව මූලික අයිතිවාසිකම් නඩුවක්ද ගොනු කෙරුණා. එම නඩුවෙන් තීරණය වූයේ පියවංච නැමැත්තා අත්අඩංගුවට ගැනීම හේතුවෙන් ඔහුගේ මූලික අයිතිවාසිකම් කඩ වී ඇති බවයි. ලසන්ත වික්‍රමතුංග මහතාගේ ඝාතකයින් නීතිය ඉදිරියට ගෙන ඒම යහපාලන ආණ්ඩුව බලයට පත්වීමට පෙර ප්‍රධාන සටන් පාඨයක් වුණා. මෙතනින් තමයි ලසන්ත වික්‍රමතුංග වගේ කෙනෙක් නැති වෙන එකේ පාඩුව අපිට පේන්නේ. ලසන්ත තමගේ ජීවිතේම කැපකිරීම ප්‍රජාතන්ත්‍රවාදී ආරක්ෂා කරගන්න. ජීවිතය පූජා කරේ එක. එක යෝජනාවක් තිබෙනවා. ඝාතනය කරපු පැහැරගෙන ගිය ජනමාධ්‍යවේදීන් සියලු දෙනා පිළිබඳම ඔයලා බලලා ක්‍රියා කරන්න උවමනයි කියන. එහෙනම් මම බලාපොරොත්තු වෙන තවත් කල් බලාගෙන ඉන්නේ නැතුව ආණ්ඩුව දැන්වත් ආරම්භ කරයි කියලා ලසන්ත වික්‍රමතුංගගේ ඝාතනය ගැන ඔයලා බලන්න. වත්මන් ආණ්ඩුව බලයට පත්වීමෙන් පසුව 2015 ජනවාරි 23 වෙනිදා පරීක්ෂණ නැවතත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැවරුව අතර වික්‍රමතුංග මහතාගේ රියදුරු පැහැරගෙන ගොස් තර්ජනය කළයි කියන සිද්ධියක් සම්බන්ධයෙන් ප්‍රේමානන්ද උදලාගම නැමැති බුද්ධ්‍යංශ සමාජිකයෙකුද අත්අඩංගුවට ගැනුණා. ඔහු හඳුනා ගැනීමේ පෙරෙට්ටුවේදී හඳුනා ගැනුණු අතර පසුව අධිකරණයෙන් අපමත මුදා හැරුණා. මේ අතර වාරයේ වික්‍රමතුංග මහතාගේ සිරුර ගොඩගෙන යලි පරීක්ෂණයක් ආරම්භ කළ අතර එහිදී හෙළි වූ කරුණුවලින් මුල් අධිකරණ වෛද්‍ය පරීක්ෂණයේ තොරතුරු අසත්‍ය බව තහවුරු වුණා. මුල් අධිකරණ වෛද්‍ය වාර්තාවේ සඳහන් වූයේ වෙඩි වැදීමෙන් මරණය සිදු ඇති බවයි. එහෙත් සිරුර ගොඩගෙන කළ පරීක්ෂණයේදී උල් ආයුධයකින් ඇන මරණය සිදු කර ඇති බව තහවුරු වුණා. ලසන්ත වික්‍රමතුංග මහතා ඝාතනය කර පරීක්ෂණ යටපත් කරමින් එය රහසක් ලෙස සංවාද ලැබීමට දැරූ වෑයම තවමත් සාර්ථක වී තිබෙනවා. වසර 9කට පසුව අදත් සෑම වසරකදීම නෑදෑ හිතමිතුරන් බොරැල්ල කරත්තට පැමිණ ඔහු සිහිපත් කර පිටව ගියා. දූෂණයට වංචාවට එරෙහිව නොබියව පෑන මෙහෙ වූ ලසන්ත වික්‍රමතුංග. ඔහු මරා දැමූ අපරාධකරුවන් නීතිය හමුවට ගෙන ඔහු වෙනුවෙන් යුක්තිය ඉටු කරන්නේ කවදාද? යහපාලන ආණ්ඩුව බලයට පත් වෙලා අවුරුදු 3ක් සම්පූර්ණ වෙනවා. ලසන්ත වික්‍රමතුංග කියවන ඒ ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදියා ඝාතනය කොට අදට වසර 9ක් සම්පූර්ණ වෙනවා. ජනවාරි 8 උත්සව, සැනකෙළි, සම්මන්ත්‍රණ, ප්‍රිය සම්භාෂණ, යහපාලන ආණ්ඩුවේ කෙරුවාව පිළිබඳව බොහෝ දේ බොහෝ සතුටින් කතා කරන දවසක අප ප්‍රමුඛත්වයේ තිබුවේ මේ රටේ යහපාලනය සහ ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් පෙනී සිටි අරගල කළ අපහිතවත් අප මාධ්‍ය ආයතනයටද සේවය කළ ලසන්ත වික්‍රමතුංග මහතා ඝාතනය කොට වසර 9ක් ගත වුණද ඔහුව ඝාතනය කළේ කවුරුන්ද, ඔහුව ඝාතනය කරන්නට අනදුන්නේ කවුරුන්ද යන්න සම්බන්ධයෙන් තවමත් මේ රටේ පොදු මහජනතාවට උත්තරයක් නැති පරිසරයකයි. මාතේ තිබෙනවා අද දිනමින පුවත්පත. දිනමින පුවත්පතේ නීතිය නොරකින පාලනයක තර්ජනයෙන් රට මුදාගත්තායයි අද ගරු අග්‍රාමාත්‍යතුමා මේ දිනමින පුවත්පතට විශේෂ නිවේදනයක් නිකුත් කර තිබෙනවා. එම නිවේදනයේ එක්තැනක සඳහන් කරනවා එක් පවුලක සිතැඟැනුව ක්‍රියාත්මක වූ රාජ්‍ය සේවය නැවත ගොඩනැගීමේ සහ මාරාන්තික සුදුවැයන් මාධ්‍ය හීලෑ කිරීම නොදාගත් මාරක බල ඇණිවලට විරුද්ධව අප අරගල කරනවා. අපේ සටන එයයි. එදා පැවතීම මෙලෙච්ච සංස්කෘතිය වික්‍රමාන්විත ගොදුරක් වූ ලසන්ත වික්‍රමතුංග ඔහුගේ අවසාන කතුවැක්කේ සඳහන් කළේ රාජ්‍යයේ යාන්ත්‍රණය වශයෙන් ඔහු හැඳින්වු මහින්ද රාජපක්ෂ පවුල රාජ්‍ය මෙහෙයු ආකාරයේ බව වර්තමාන අග්‍රාමාත්‍යවරයා සඳහන් කරනවා. එසේනම් අප මේ විමසන්නේ එක්නලිගොඩ, පෝද්දල ජයන්ත, තජුඩීන්, සිරස, සියත, එසෙත් නැත්නම් උදේන් පුවත්පත් මේ මාධ්‍ය ආයතන සහ මාධ්‍ය මර්ධනයට කරන්න යෙදෙවි අනදුන්නේ කවුද කියලා. යහපාලන ආණ්ඩුව බලය ගත්තන් පස්සේ කිව්වා ඔවුන් නීති හමුවට පමුණනවා අය කියලා. මේ තාම සංවේදී කාරණාවක්. අපට අහන්න කාරණා කිහිපයක් තිබෙනවා රට හමුවේ. පළවෙනි කාරණාව පළමුවෙන්ම කටවහන්න උත්සාහ ගත්තේ අප මේ සේවය කරන සිරස මාධ්‍ය ආයතනය. සිරස මාධ්‍ය ආයතනයේ දෙපානම මැදිර සංකීර්ණයට ක්ලේමෝ බෝම්බ ප්‍රහාර එල්ල කරමින් අපේ සම්පූර්ණ විකාශන පද්ධතිය සුණු විසුණු කළා. හරියටම පැය 6ක් යන්නට කලින් ලසන්ත මේ ස්ථානයට ආවා. ඇවිල්ලා අපත් සමග දුක සැප බෙදාගත්තා. ඔහු රටට කිව්වා මේ ක්‍රමේ වෙනස් කළ යුතුයි කියලා. අපේ කටවහන්න බැරි වූ තැන ලසන්ත පැය 48ක් ඇතුළත ඝාතනයට ලක් වෙනවා. එහෙමනම් කුමක්ද එදා උනේ? එදා ලසන්තගේ දේහය ඉදිරිපිට අත තියලා ජාතියට පොරොන්දු දුන්නු අය අදටත් මේ යහපාලන ආණ්ඩුවේ වගකීම ඉටු කරන බව කියනවා.
අපරාධකරුවන්ට දඬුවම් දෙනවා බව කියනවා. රටේ ජනතාව බලාගෙන ඉන්නවා. අද බලය ලැබිලා තියෙද්දිත් මේ නොකරන්නේ කාගේ කුමන වමනාවටද යන්න පිළිබඳව මේ රටේ පොදු මහජනතාවට බරපතල ප්‍රශ්නයක් තිබෙනවා. දැන් මේ අපරාධවලට හවුල් වූ අය මේ මොහොතේ මේ ටීවී එක දිහා බලාගෙන මේ ප්‍රවෘත්ති බලනවන්නට පුළුවන්. ලසන්ත අහිමි වීමත් සමග මේ රටට අවංක ඇත්ත කතා කරන රැඩිකල් මාධ්‍යවේදියෙක් අහිමි වුණා. ඔහු පිටපස අපැවෙන බොහෝ මාධ්‍යවේදීන්ට මහ බියක් සහ සැකයක් ඇති කළා. දැන් අප කරන්නේ කුමක්ද? කවුද ලසන්ත මැරුවේ? ලසන්ත මරන්න කියලා අණදුන්නේ කවුද? මේක පිටපස්සේ තිබ්බ දේශපාලන යාන්ත්‍රණය කුමක්ද? කවුරුන් හෝ වේවා රට හමුවේ තිබීම වර්තමාන ආණ්ඩුව හමුවේ ඇති ප්‍රමුඛ ප්‍රබල අභියෝගයක්. එයි අපි එහෙම කියන්නේ. ඒකට හේතුව අද මේ ආණ්ඩුව අතේ පොලිස් දෙපාර්තමේන්තුව තිබෙනවා. අද මේ ආණ්ඩුව අතේ මැතිවරණ දෙපාර්තමේන්තුව, අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව එපමණක් නොවේ, අධිකරණ පද්ධතිය එපමණක් නොවේ, නීතිපති දෙපාර්තමේන්තුව, මේ සෑම දෙයක්ම තිබෙන්නේ වර්තමාන බලය හොබවන ආණ්ඩුව අතේ. එසේනම් අවසාන වශයෙන් අපට අහන්න තිබෙන්නේ එක්කෝ කවුරුන් හෝ මේ මාධ්‍ය ආයතන වලට මාධ්‍යවේදීන් ඝාතනය කිරීමට මුල්විචයව බාධා කරනවා, සංගවනවා, එක්කෝ වර්තමානයේ ඉන්න අයත් ඒ වාට හවුල් වී තිබෙනවා. මේ ඇත්ත දැනෙන තුරු අපි මේ පිළිබඳව රට හැමේ වාර්තා කරනවා. නැවත ප්‍රවෘත්ති වෙත. දශක 4කට පසු ඉදි වූ විශාලතම බහුකාර්ය සංවර්ධන ව්‍යාපෘතිය වන මොරගහකන්ද ජලාශ ව්‍යාපෘතිය අද ජනතා අයිතියට පත් කෙරුණා. ඒ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් මොරගහ කන්ද ජලාශ ව්‍යාපෘතියේ මංගල දේවර නිකුත් කෙරුණේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන්. මොරගහ කන්ද ජලාශයේ සම්පූර්ණ ධාරිතාව අක්කර අඩි 660,000ක් වනවා. මේ යටතේ ලග්ගල සහ මැදිරිගිරිය ප්‍රදේශවල ඉදිකෙරෙන නව නගර හා නව ජනපදවල අලුත් වැව් 48ක් ඉදිකෙරෙනු ඇති. ජලාශයෙන් අපේක්ෂිත මිරිදිය මත්ස නිෂ්පාදන ධාරිතාව වාර්ෂිකව ටොන් 3000ක්, ඉන් රුපියල් මිලියන 225ක වාර්ෂික ආදායමක් අපේක්ෂා කෙරෙනවා. මොරගහ කන්ද ජලාශයෙන් ජාතික විදුලි පද්ධතියට එක්කෙරෙන විදුලි ධාරිතාව මෙගාවොට් 25ක්. மில்லியன் ரூபாய் வரை லாபம் கிடைக்கும் என எதிர்பார்க்கப்படுகிறது. இந்த நிர்த்தேக்கத்தின் ஊடாக வருடாந்த 3000 நிலவஷேன் விதுலி உற்பத்தின கட்டுயர் ஜனாதிபத்துவான் சகக மேல் பராக்ரம சமுத்ரே ஜலதாரிதாவ மென் 6 குணයක් වන අතර මෙමගින් කුඹුරු අක්කර ලක්ෂ 3ක් අලුතින් අස්වත්තවා පුත්කලින් ලක්ෂ 15කට සෙත සලසන අතර පුත්කලින් ලක්ෂ 3කට පිරිසිදු පානීය ජලයද ලබා දීමට නියමිතයි. පොල්ගොල්ලෙන් ඇරඹි යෝධ මහවැලි සංවර්ධන ව්‍යාපාරයේ සමාප්තිය සනිටුහන් කිරීම අතර එය සැමරීමේ 40 වසරක මහවැලි අසිරිය ජාතික මහෝත්සවය අද ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් පොල්ගොල්ල ජලාශයේ අසලදී ආරම්භ කෙරුණා. ලෝකයේ ඉතාමත් සම්භාවනීය ඉතිහාසයකට හිමිකම් කියන ශ්‍රී ලංකාවේ වාරිමාර්ග සභ්‍යත්වය තුළ මහවැලි සංවර්ධන ව්‍යාපාරය ජාතිය ප්‍රණාමයට ලක් වූ සුවිශේෂී ව්‍යාපෘතියක්. වීල්ලි වැඩ අවසන් කළා බාර ගැනීම අපිට කරන්නට පැහැදිලිවම නියමිතව තිබුණේ මීට අවුරුදු 5කට පෙරයි. මොරගහ කන්ද ජලාශය වැඩ අවසන් කරලා සවේ පවත්වන අවස්ථාවේ කීප දෙනෙක් මට යෝජනා කළා මොරගහ කන්ද ජලාශයට අපි නමක් යොදමුයි කියලා. මා ඒ වෙලාවේ මට ඉදිරිපත් කළ අදහස් සියල්ලම ප්‍රතික්ෂේප කරලා මම කිව්වාද මේ උත්සවයේදී මොරගහ කන්ද ජලාශයට මම නමක් යෝජනා කරනවා, ඒ නමින් අපි මොරගහ කන්ද ජලාශය ඉදිරියේ හඳුන්වමුයි කියලා. ඒ තමයි මේ රටේ ශ්‍රේෂ්ඨ ඉංජිනේරුවරේ ආචාර්ය ANS කුලසිංහ මැතිතුමාගේ නමින් මොරගහ කන්ද ජලාශය නම් කළ යුතුයි කියලා මම මේ අවස්ථාවේදී යෝජනා කරනවා. මේ අතර දීර්ඝ කාලයක් පුරා මගී ජනතාව අපහසුතාවයට පත් කරමින් රාජගිරියේ පැවති දැඩි වාහන තදබදයට විසඳුමක් ලබා දෙමින් රාජගිරිය මන්සන්තයේ ඉදිකෙරෙනු ගුවන් පාලම ජනාධිපතිතුමා අතින් අද විවෘත කෙරුණා. අද මෙම පාලම විවෘත කිරීමෙන් මෙම මාර්ගයේ ගමන් කිරීමේ වේගය සැලකිය යුතු ලෙස ඉහළ යනු ඇතයි අපි අපේක්ෂා කරනවා. මෙම ප්‍රදේශයේ රථවාහන තදබදය අඩු කිරීමට මෙම ගුවන් පාලම ඉදිකිරීම වගේම දිදුකාලීන විසඳුමක් ලෙස සැහැල්ලු දුම්රිය මාර්ගයක් ඉදිකිරීමේ කටයුතු අපගේ රජය ආරම්භ කර තිබෙනවා. ඉදිරි කරන සැහැල්ලු දුම්රිය මාර්ග 6න් එකක්
ඉදිවෙන්නේ මාදිවලේඳ උතුරු කොළඹ දක්වා මෙම ස්ථානයේද සම්බන්ධ වෙන ආකාරයටයි. මේ ප්‍රදේශයේ දියුණු වෙන්න වාහන වැඩි වෙන්න අපිට මේ පියවර ගන්න සිදු වෙලා තියෙනවා. මම කියන්නේ මේක මීටත් වඩා වැදගත්. මේ රටේ මේ යහපාලන ආණ්ඩුවක් යටතේ විශාල කර්මාන්තකරණයක් සංචාරක ව්‍යාපාරයේ දියුණු කිරීමක් සේවාංශයේ දියුණු කිරීමක් කෘෂිකර්මයේ දීවර කර්මාන්තේ නවීකරණයක් ආරම්භ කරලා තියෙනවා. මේ අවුරුදු දෙකේදී සැලසුම් සහගතව ඒ වැඩ කටයුතු කරලා තියෙනවා. අවිශාල අපනයන ආර්ථිකයක් ආරම්භ කළා. අපේ රටේ තරුණ තරුණියන්ට හොඳ රැකියා ආදායම් මාර්ග ඇති කළා. ඒ එක්කම ආදායම් වැඩි කරන්න බලාපොරොත්තු වෙනවා. මේ පාලම විවෘත කරන ඓතිහාසික අවස්ථාවේ මා ඉතාමත් ගෞරවයෙන් සිහිපත් කරනවා මාදුළුවාවේ සෝභිත ගෞරවනීය ස්වාමී පාදයන්න් වහන්සේ මේ ජනවාරි යට පරිවර්තනයේට විප්ලවයට නායකත්වය දුන්න ප්‍රමුඛ නායකයෙක් උන්වහන්සේ. ඊයේ පෙරේදා කීප දිනක් මට කතා කරලා කිව්වා මාදුළුවාවේ සෝභිත හිමිපාණන්ගේ නමින් මේ පාලම නම් කරන්නයි කියලා. ඒ නිසා අපි මේ ගුවන් පාලම මාදුළුවාවේ සෝභිත හිමිපාණන් වහන්සේ නමින් නම් කිරීම සුදුසුයි කියන එක මම යෝජනා කරනවා. අපි ගෙවී ගිය අවුරුදු තුනේ මේ රට පැහැදිලි ලෙසම ඉදිරියට ගෙන යාම සඳහා තිබූ අභියෝග ජයග්‍රහණය කළා තිබෙනවා. ඒ නිසා මේ ව්‍යාපෘතිය අපි අපේ අවුරුදු තුන තුල කරන ලද භෞතික සම්පත් වලින් වැඩ ඇරඹු වැඩ අවසන් කර රාශියක් සිය ගණනක් මේ රට තුල තිබෙද්දී ඉතාමත් කෙටි කලක් තුල වැඩ නිම වූ ඉතාමත් විශේෂ ව්‍යාපෘතියක්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ නිර්මාතෘ දිවංගත SWRD බණ්ඩාරනායක ශ්‍රීමතාණන්ගේ 119 වැනි ජන්මදිනය වෙනුවෙන් සංවිධානය කළ සැමරුම් උළෙල අද පෙරවරුවේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් පැවත්වුණා. උත්සවය පැවත්වුණේ ගාලුමෝදර බණ්ඩාරනායක පිළිරුව අභ්‍යස්තදී. හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය ප්‍රථමයෙන් පිළිරුවට පුෂ්පෝපහාර දැක්වුවා. මෙවර පළාත් පාලන මැතිවරණයේදී කොළඹ මහනගර සභාව සඳහා තරඟවදින උමා චන්ද්‍ර ප්‍රකාශ් මහත්මියද මෙම අවස්ථාවට එක්ව සිටියා. ලබන දසවෙනිදා පෙරවරු 10:30ට පාර්ලිමේන්තුවේ හදිසි රැස්වීමක් ඇඳවා තිබෙනවා. පාර්ලිමේන්තු නියෝජ්‍ය මහලේ කම්නීල් ඉද්දවෙල මහතා ප්‍රකාශ කළේ අග්‍රාමාත්‍යවරයා කළ ඉල්ලීමකට අනුව එම හදිසි රැස්වීම පවත්වන බවයි. ඊට අදාළ ගැසට් නිවේදනය අද මුද්‍රණයට යොමු කරන බවද ඔහු සඳහන් කළා. තොරතුරු දැනගැනීමේ පනත යටතේ බැදුම්කර කොමිෂන් වාර්තාවේ පිටපතක් ඉල්ලා පාර්ලිමේන්තු මන්ත්‍රී රවි කරුණානායක මහතා අද ජනාධිපති ලේකම් කාර්යාලයට පැමිණියා. මං හිතන විදිහට අපේ නම් යම් විදියකින් යම් හේතුකට ප්‍රකාශ කළ තියෙනවා. කිසිම සාධාරණයක් නැහැ කියන එක තමයි අපි කියන්නේ. මේක එක්සත් ජාතික පක්ෂ අපේ නායකතුමා අපිව ඉලක්ක කළ කියන එක මං හිතන්නේ ඉතාමත් අසාධාරණයි. නමුත් ඒකේ මූලික පිටපත ලැබුණට පස්සෙ අපට පුළුවන් වේවි මේ ගැන කටයුතු කරන්න. අප කියන්නේ වහාම මේ මුල් පිටපත ඉදිරිපත් කරන්න. මොකද්ද මේකේ තියෙන්නේ? මේකේ ගනුදෙනුක දන්නවා මහ බැංකුව අපේ නෙමෙයි, මේ වාණිජ බැංකුව අපේ නෙමෙයි. එහෙනම් මොකද්ද මේ තියෙන මේ ගනුදෙනුව? මගේ දියණිය යම්දි මිලියන් 8ක ගත්ත ලෝන් එකක් සම්බන්ධයෙන් කියන දේ. මේක කොහොමද අපරගෑවෙන්නේ? මේ වගේ බොරු කියන ඒවා අපි සම්පූර්ණ ඒ විතර නෙමෙයි බොරු කියලා තියෙන්නේ. මොනවද බොරු කියලා තියෙන්නේ? අහක යන නෝන කෙනෙක් කියලා ප්‍රකාශයක් කරනවා. අපි ඒකට ප්‍රශ්න කරනවා මේ විට්නස් කෙනෙක් වශයෙන්. එතකොට අපර ප්‍රශ්න කරන්න එයා කියපු දේවල් නැතුව යොමු කළ තියෙන යමක්. මම අවුරුදු 25 දේශපාලන කළා තියෙනවා. ජනතාව යම් විශ්වාසයක් තියෙනවා. මාව ඝාතනය කරත් කමක් නැහැ. මගේ චරිත ඝාතනය කරන්න එපයි කියන එක තමයි මම මේ අස්ස කියන්නේ. ජහපාලන ආණ්ඩුව පත්ුනේම මේ හොරුවල්නවා කියලා. දැන් මේ හොරුවල්ලන් ආපු ඔබතුමාලම හොරකම් කරනවා කියලා රටේ නායකයා කියනවා. රටේ නායක කියන්න එපා. එහෙම මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා එහෙම කියන්නේ නැහැ. එතුමාට කියවන්න කියපු ඒ හදලා තියෙන ඒ ලියකියවිල්ල තුල ඇති වෙලා තියෙන මේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන අගමැති රනිල් වික්‍රමසිංහ අතර ભેද බින්ද ඇති කරන්න හදන්න එපා. අපට අවශ්‍ය වෙන්නේ සත්‍ය ජය ගන්න අවශ්‍ය. අපටත් ඕනේ මේ හොරු ටික අල්ලන්න. කෝ මේ මිග් ගනුදෙනු එක? කෝ අපේ හෙඩින් සූද? කෝ ශ්‍රී ලංකන් ආයතනේ? කෝ ග්‍රීක් බොන්ඩ් එක?
මේවා තමයි අපිට අවශ්‍ය වන්නේ. මේවා ගැන කතා කරන්නේ. ඒකේ මෙතන වැරද්දක් කියලා නැත්ද මන්ත්‍රීතුමා? අනිවාර්යම නැහැ කියන නිසානේ මම මේ සටන් කරන්නේ. දැන් මේ මහ බැංකුවේ එතන ඉන්නේ එදා ඉඳන් අවුරුදු 10ක් 15 මෙරට ආර්ථික නැත් කරපු ඒ මේ නිවාඩ් කබ්රල්ගේ ගෝලි ටික ඇතුලේ ඉන්නේ. අවංක දේවද්ද කරන්නේ. අපේ වර්ධන වේගය අඩු වෙලා තියෙනවා, අපේ උද්දමනය වැඩි වෙලා තියෙනවා, අප රටේ තියෙන ආර්ථිකයේ අද පොලි අනුපාතය වැඩි වෙලා තියෙනවා. මේවා තමයි අපි සටන් කරේ අඩු කරලා ජනතාවට සේවයක් කරන්න. මොකද අපි මහත්තුරු දේශපාලනයක් කරන්නේ. අනිත් ඒගොල්ලෝ වගේ පෙරදිලා ලයිට්ස්යෙන් ඇවිල්ලා චරිත ඝාතනය කරන පුත්කලෙ නෝවේ. ඔබතුමාලා දන්නවා. මේ අතර අද පැවති වැඩසටහනක් අතරතුර එක්සත් ජාතික නිදහස් පෙරමුණේ බහලේකම් නීතිඥ මෛත්‍රී ගුණරත්න මහතා දැක්වේ මෙවන් අදහසක්. මහ බැංකුව බාරව ඉන්නේ වෙන කවුරුත් නෙමෙයි රටේ අගමැතිවරයා. අගමැතිවරයාගේ විෂයපතේ යටතේ තමයි මහ බැංකුව එන්නේ. මහ බැංකුවේ හොරකම සම්බන්ධයෙන් ජනාධිපතිතුමාගේ වාර්තාවක් ප්‍රකාශයට පත් වෙලා ඉවරයි. ඒ හොරකම කරා විතරක් නෙමෙයි, හොරකම කරලා ජනතාවට කොකා පෙන්නන්න දැන් බයිලා ඩාන්ස් කර. මෙන්න මේක තමයි ජනතාව කෙරෙහි තියෙන පිළිකුල. රවි කරුණානායකට නඩු දාන්න කියලා තියෙනවා. ප්‍රශ්නයක් නායක හොඳයි, නමුත් අනිත් සම්බන්ධ වෙච්ච කට්ටිය කවුද? කබීර් හෂීම්ට මොකක්ද වෙලා තියෙන්නේ? මලික් සමරවික්‍රමට මොකක්ද වෙලා තියෙන්නේ? තව මන්ත්‍රීවරු 20ක් 30ක් 40ක් හිටියා. එලෝසස්ට උදේ ඉඳලා රෑ වෙනකන් කෝල් 100 ගණන් දීපු මේ මන්ත්‍රීවරුන්ට මොකක්ද වෙන්නේ? සමරක් උදවිය හිටියා, මේ බැඳුම් කරේ වංචාවක් උනේ නෑ කියලා පොත් ලිව්වා. ඒකට මොකක්ද වෙන්නේ? මේවට සියලු දෙනාටම මේ මන්ත්‍රීවරු සියලු දෙනා උත්තර දෙන්න ඕනේ. ජනාධිපතිතුමා වාර්තාව ප්‍රකාශයට පත් කරලා තියෙනවා. නමුත් ඒක නෙමෙයි මිත්‍රවරුනි කරන්න ඕනේ. මේ වාර්තාව අද සමාජගත කරන්න ඕනේ. අද රටේ ජනතාව දැනගන්න ඕනේ මේ වර්තාවේ මොකද්ද තියෙන්නේ කියන එක. ජනතා විමුක්ති පෙරමුණෙන් කියලා තියෙනවා අපි බැඳුම් කර වංචාවට විරුද්ධව අපි උද්ඝෝෂණයක් කරනවා කියලා 13 වෙනිදා. අපේ පක්ෂේ තීන්දුවක් ගත්තා පක්ෂ ભેදයකින් තොරව. කවුද මේ බැඳුම් කරයට විරුද්ධව වැඩ කරන්නේ? කවුද බැඳුම් කරයට විරුද්ධව පෙළපාලියන්නේ? කවුද බැඳුම් කරයට විරුද්ධව සත්‍යාග්‍රහ කරන්නේ? ඒ ඕනම පක්ෂයකුත් එක්ක අපි වැඩ කරනවායි කියන එක අපි මේ අවස්ථාවේදී කියලා තියෙන කරුණ මිත්‍රවරුනි, මේ රටේ ජනතාව වෙනුවෙන්. හිටපු මහ බැංකුව අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා අද පෙරවරුවේ මාධ්‍ය හමුවකට සහභාගී වුණා. 1997 ඉඳලා 2015 පෙබරවාරි මාසේ 27 වෙනිදා වෙනකන් තිබිච්ච ක්‍රමවේදය. ඒ ක්‍රමවේදය ෂණිකවම 2015 පෙබරවාරි මාසේ 27 වෙනිදා කිසිම කෙනෙකුට දන්නන් නැතුව වෙනස් කෙරුවා. අර්ජුන මහේන්ද්‍රන් අධිපතිවරයා කිව්වා ඒ වෙනස් කෙරුවේ අගමැති රනිල් වික්‍රමසිංහගේ තීරණය අනුව කියලා. අගමැතිතුමා 2015 මාර්තු මාසේ 17 වෙනිදා පාර්ලිමේන්තුවේ කළ කතාවේදී ඒක අනුමත කර ඒක කියනවා, ඒක වෙනම කියනවා, මම තමයි එහෙම කිව්වේ කියලා. එහෙම වෙනස් කිව්වේ කොහොමද? මොකද්ද පදනම? අපි දැකලා තියෙනවා බොහෝ විට අගමැතිවරයා කියනවා යම් යම් තැන්වලට ගිහිල්ලා ණය උගුලක හිට වෙලා තියෙනවා කියලා. ඔව්, දැන් නම් ණය උගුලක හිටලා තියෙනවා. රට බාර ගන්න වෙලාවේදී එතුමා දලදේශ නිෂ්පාදිතට සාපේක්ෂව ණය ප්‍රමාණය තිබුණේ 71%. අද ඒක 85 දක්වා වැඩි වෙලා තියෙනවා. ට්‍රිලියන 2.7කින් ණය ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. මම දැක්කලා තියෙනවා එතුමා කියනවා මේ අපි ණය අරන් තින්නේ පසුගිය කාලේ ණය ගෙවන්නේ කියලා. ඒක වැරදි. ඒක අමූලික බොරුවක්. එහෙම සල්ලි අරන් තිබුණා නම් එන ණය ගෙවිල ඉවර වෙන්න ඕනේ. එහෙම ඉවරලා නැහැ. අද අර්ජුන මහේන්ද්‍ර හොයන්න පුළුවන්ද? ජනවාරි මාසේ 8 වෙනිදා ඉඳලා මම ලංකාවේ 2015. මම කොහෙවත් ගිහිල්ලා නැහැ. තාමත් ඉන්නවා. ඕන කෙනෙක්ට මම ප්‍රශ්න කරන්න පුළුවන්. මම ගිහිල්ලාද කොහෙවත්? ඒ වගේ ජනාධිපතිතුමායි අගමැතිතුමායි පත් කරපු අධිපතිවරයෙක් කො අද ලංකාවේ ඉන්නවද? ඉන්නවනම් මට කියන්නේ කොහෙද ඉන්නේ කියලා. ඉතින් මේ වගේ තමයි මේ කතන්දරේ. මේ අතර බැඳුම් කර වංචාව සම්බන්ධයෙන් අද දේශපාලන වේදිකාවේ අදහස් පළ වුණා. බැඳුම් කර වංචාවෙන් දැන් එක්සත් ජාතිපක්ෂ නායකයෝ බෙල්ලටියර වෙලා ඉන්නේ. හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්ය සම්බන්ධ, ඔහුගේ දරුවෝ සම්බන්ධ, ඔහුගේ බිරිඳ සම්බන්ධ චෝදනා ගණනාවක් තිබ්බා. සිරිලියගෙනුම සම චෝදනා ගණනාවක් තිබ්බා. ඒව සම්බන්ධ පරීක්ෂණ කරේ නැහැ. අඩු ගානේ කට උත්තර ගන්න පොලිසියට ගෙනාවේ නැහැ. ගෙදර ගිහලා කට උත්තර ගත්තේ සිරන්ති රාජපක්ෂ මහත්මියගෙන්. ඇයි ඒ එහෙම කරේ? අගමැතිතුමා සහ මහින්ද රාජපක්ෂ මහත්ය අතර ඉතා පැහැදිලි එකඟතාවයක් තියෙනවා. ඒකන්තාවේ මත තමයි ඒගොල්ලෝ මේ හොරු අල්ලන්නේ. ඒ නිසා ඒගොල්ලෝ හොරකම් කරන මිසක් එකතු වෙලා හොරු අල්ලන්නේ නැහැ. අල්ලපුරුම්වත් අහපෝ ගෙදර යව්ව අපදීලා. ඒක තමයි මේ ආණ්ඩුව කරලා තියෙන්නේ. ඒ නිසා මේ ආණ්ඩුව හොරු අල්ලයි කියලා අපිට විශ්වාසයක් නැහැ. දැන් මේ අලුතෙන් මේ කතාව කියන පරම් කරන් තියෙන්නේ ආණ්ඩුව හොරකමකට අහුවෙලා ඒ හොරකමට බිත්තිට හේතු වුණාට පස්සේ ඒ හොරකම නරකනවාට පස්සේ ඒක වහගන්න තමයි දැන් මේ කියන පරම් කරන් තියෙන්නේ. මේ 165 එක වගන්තියේ මෙන්න මේ ආකාරයෙන් කියනවා. අග්‍රාමාත්‍යවරයා විසින් නියම කරන ලබන යම් දිනයක හෝ එදිනට පෙර ප්‍රතිඥා දීම නැතහොත් දිවුරුන් දීම හා ඊට අස්සන් තැබීම නොකළහොත් ඒ රජයේ නිලධාරියා හෝ අධිකරණ නිලධාරියා හෝ තනත්තා හෝ ධූරයක් දරන්නා සේවයෙන් හෝ නිලයෙන් හෝ පහවන්නේය කියලා. දැන් බලන්න අග්‍රාමාත්‍යර ලස්සන්ට තමන්ගේ අත පිහිට ගන්න හැදුවට
අග්‍රාමාත්‍යවරයා ආණ්ඩුකම ව්‍යවස්ථාව උල්ලංඝනය කිරීමේ වරදට හසු වෙලා තියෙනවා. මොකද හේතුව අර්ජුන් මහේන්ද්‍රන් බැඳුම් කර කොමිසමට ඇවිල්ලා සාක්ෂියක් දෙනවා ඔහු ඒ නිලදෙවුරුම දුන්නේ නැහැ කියලා. ඒ විතරක් නෙමෙයි අර්ජුන් මහේන්ද්‍රන් කියන්නේ මේ රටේ පුරවැසියෙක් නෙමෙයි සිංගප්පූරු පුරවැසියෙක්. දැන් එතකොට 100 දිවුරුම නොදීපු අර්ජුන් මහේන්ද්‍රන් මෙච්චර කාලයක් මහා බැංකු අධිපති ධූරේ කටයුතු කරලා තියෙන්නේ අග්‍රාමාත්‍යවරයා හොඳින් දැනුවත්ව මේ නිල දිවුරුම නොදී ධූරයෙන් පහ කරපු තැනත් එක් විදියට. ඒක නිසා මතක තියාගන්න ගරු අග්‍රාමාත්‍යතුමාට කිසිසේත්ම තමන්ගේ වගකීම් ගැලවෙන්න බෑ. අවසාන වශයෙන් මම කියන්න කැමති ගරු අගමැතිතුමනි, ඔබතුමාගේ පාක්ෂිකයන් ඔබට නමක් හැදුවා ආසියාවේ මහා මොළකරු මිස්ටර් ක්ලීන් කියලා. හැබැයි මෙහෙම ගියොත් තව ටික දවසකින් ආසියාවේ මහා හොරකමට සම්බන්ධ මහා මොළකරුගේ මහා මොළකරු මිස්ටර් ඩර්ටි කියලා නම අහගන්න ඉස්සෙල්ලා නම්බුකාර පිටින් මේ තන්ත්‍රෙන් ඉවත් වෙලා තමන්ගේ සුද්ධවන්තභාවය පෙන්වන්න කියලා ගරු අගමැතිතුමාට අපි මේ රටේ නීතිචෝරුන් විදිහට කියා සිටිනවා. අපි කියනවා සාවද්‍ය පරීක්ෂණය සිද්ධ කළේ අගමැතිතුමා නීතිඥවරු තුන්දෙනෙක් දාලා. ඒ සාවද්‍ය පරීක්ෂණයේ සාවද්‍ය වාර්තාව අද සාවද්‍ය බව ඔප්පු වෙලා ඉවරයි. ඇයි ජනාධිපතිතුමාගේ කොමිසම කියනවා මෙතන විශාල හොරකමක් පංචාවක් වෙලා තියෙනවා. ඒකෙන් රටට විශාල ආලාභයක් වෙලා තියෙනවා. ඒ පිළිබඳව ප්‍රධානම වරදකරු සැකකරු වගකිව යුත්තා මේ අර්ජුන මහේන්ද්‍රයි. ඉතින් ඒකේ ප්‍රතිවිරුද්ධ දේ තමයි පාර්ලිමේන්තුවට කිව්වේ අර නීතිඥ කමිටුවේ වාර්තාව යොදාගෙන. ගම්මැද්ද ගමින් ගමට වැවෙන් වැවට මෙරට වාර්ය ශිෂ්ටාචාරයේ විශ්මිත නිමැවුම් පිළිබඳව සොයා යන ජල කළමනාකරණ ක්‍රියාන්විතය අද එහි දෙවැනි අදියරේ සිවුවන දිනයයි. අනුරාධපුර පළුගස් වැව ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයේ පිහිටි බෙල්ලන් කඩවල එල්ලංගාවේ තවත් වැව් කිහිපයක් අප කණ්ඩායම අද නිරීක්ෂණයට ලක් කළා. අද අප කණ්ඩායම බෙල්ලන් කඩවල එල්ලංගා පද්ධතියේ වැව් තුනක් නිරීක්ෂණයට ලක් කළා. පළමුව අපේ කණ්ඩායම ළඟා වුණේ වැව් තාක්ෂණයේ අපූර්ව නිර්මාණයක් වන කැලෑව මහවැව සහ බුළුගහ වැව නිරීක්ෂණය කිරීමටයි. කැලෑව මහවැවේ බැම්මේ සිට ටී අකුරක හැඩයට තවත් වැවක් ඉදිකර තිබෙනවා. බුළුගහ ලෙස හැඳින්වෙන මේ වැව පෝෂණය වන්නේ කැලෑව මහවැවෙන්. අද මේ වැව් දෙකම ගොඩවීමේ තර්ජනයකට මුහුණ දී ඇති අතර ඊට ප්‍රධාන හේතුව වී ඇත්තේ ආක්‍රමණික ශාක. කැලෑව බෙල්ලන් කඩවල එල්ලංගා පද්ධතිය විතරක් නෙමෙයි මේ රටේම එල්ලංගා පද්ධතිවල යම් විදිහකින් වැව් ශිෂ්ටාචාරයේ විශේෂිතණක් කියලා හඳුන්වන්න පුළුවන්. මේ මගේ දකුණු අත පැත්තෙන් තියෙන කැලෑව මහවැව මේ ප්‍රධාන බැම්මෙන් තමයි වැව සකස් වෙලා තියෙන්නේ. අපි මේ දකින්නේ මහ බැම්ම. මේ බැම්ම එක්තරා ආකාරයක මාර්ගයක්, මේ ගම්මානය ආකිරෙන මාර්ගයක්. ඒ වගේ මගේ අනිත් පැත්තට හැරුණොත්, මේ විදිහට හැරුණොත් බැම්මෙන් අනිත් පැත්තේ තියෙන්නේ බුළුගහ වැව. බුළුගහ වැව යලේ එන්නේ අනිත් පැත්තේ තියෙන කැලෑව මහවැවේ වාන් ජලයෙන්. අපේ මේ ඉදිරිපසින් වාන් ජලය තියෙනවා, වාන් දොරටු තියෙනවා, වාන් පිටවානෙන් මේ පැත්තට වතුර එනවා. එතකොට මේ වැව සකස් වීම සඳහා එක පැත්තකින් ඊට කලින් තියෙන වැවේ බැම්ම උපකාරී වෙලා තියෙන අතරෙම මේ විදිහට අපේ ඉදිරිපසට ගියොත් එම මේ ටී අකුරක හැඩයකට තවත් බැම්මක් මේ වැවමට සම්බන්ධ වෙනවා. බුළුගහ වැව හැදෙන්නේ තමන්ට ජලය සපයන මව්වැව වන කැලෑව මහවැවේ බැම්මත්, ඒ වගේම ඊට ටී අකුරක හැඩයකට යාවුණු බුළුගහ වැවේ බැම්මත් කියන බැමි දෙක එකට හාවීමෙන්. නගරාධිපති සිහිනයේ දකින්න අපේක්ෂකයින් මුහුණට මුහුණ හමු වූ වේදිකාව. දැවැන්ත අපාර්ට්මන්ට් කොම්ප්ලෙක්ස් ගහනකොට ඒව අනුමත කිරීමේ ක්‍රියාවලිය ඒ විදියට කළ යුතුයි කියලායි මං ඉස්සෙල්ලා යෝජනා කළේ. ඒ කාරණාව පිළිබඳව ඔබතුමා එකඟද නැද්ද? මම එකඟයි. පෞගේ කාල පරිච්ඡේදය තුළ ඇයි ඕක නොකෙරුවේ? අපිට අපි කරා, අපි කරේ නැත්තේ නෑ. නෑ ඔබතුමා දැන් ආගන්තුකෙක් වගේ කතා කරන්න පහේ. ඊයේ නෑ ඔබතුමා දැන් එංගලන්තේ ඉඳලා ඊයාවයි කතා කරන ගොතුමා මගේ පාලනේ දෙවනි කොටස් කාර්යය. ඔබතුමා මගේ උපන නියකරාධිපතිර හිටපු. නෑ සැලසුම අනුමත කිරීමේ ක්‍රියාවට මම නෑ. මේ කටයුත්තේදී මේ ක්‍රියාවට මම නෑ. නෑ මම නෑ කියන්නේ. නෑ අයිතියක් නෙමෙයි. මෙතුමා මම UDA එකටත් කිව්වා, මෙතුමාටත් කිව්වා, අමාත්‍යාංශයටත් කිව්වා අපිව සම්බන්ධ කරගන්නේ වැඩපිළිවෙලක් නැහැ. එම නිසා අපින් තොරවයි මේ වැඩපිළිවෙල සිද්ධ වෙන්නේ කියලා. ඒකේ තුමා ඒ විදිහට කරුවා. මේක සාමාන්‍ය මන්ත්‍රීවරු අරුමේගල මේ කොමිටුට ඇවිල්ලා වැඩක් නැහැ. ඒක වයලට් වුණේ කියලා ප්‍රශ්නේ. ඒ වයලට් කළා දින අපි නෙමෙයි. හදපු මිනිස්සු. පෙලක් අය හැමෝම නෙමෙයි. ඕගොල්ලෝ
පුරසභයේ විශේෂාංගයේ රාත්‍රියේ 10ට බලාපොරොත්තු වන්න. ඒ සමගින් ප්‍රවෘත්ති අවසන්. ආයුබෝවන්.